Hi guys. කරන්න හිතන් හිටපු වීඩියෝ එකක් නෙවෙයි. නමුත් කරන්න උනා ඊයේ ශ්‍රී ලංකා කණ්ඩායමේ තිබ පුව පර්ෆෝමන්ස් එක ප්‍රේක්ෂකයෝ ගොඩාක් ඉන්නේ කලකිරීමේ. ඉතින් ඒක හින්දා මං හිතුවා මේ තරගය ගැන පොඩ්ඩක් කතා කරන්න. මට හිතෙන දේ කතා කරන්න. මම විශාරදයක් නෙවෙයි. නමුත් මම ශ්‍රී ලංකා ෆෑන් කෙනෙක් විදිහට මම මේ ෆෑන්ස්ලා ෆලෝ කරන කෙනෙක්. ඒ කියන්නේ මම ෆෑන් කෙනෙක් විදිහට මටත් දැනන දෙයක් තියෙනවා. ඒ දේ ගැන කියන්න තමයි මම වීඩියෝ එක දාන්න හිතුවේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි ඔක්කොම දන්නවා ඊයේ තිබ්බ ශ්‍රී ලංකාව සහ නවසීලන්ත අතර තරගය. ප්‍රථමයෙන් පන්දුවට පහර දුන්නේ නවසීලන්ත කණ්ඩායම. ටොස් එක වින් කරේ ලංකාව. නමුත් ටොස් එක වින් කරලා එදා එංගලන්ත තරගයේදී අපිට බැරි වුණා එංගලන්තයට ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්න අවස්ථාව සලසලා දීලා අපිට බැරි වුණා ලකුණු 140 ගානක ටාගට් එක පන්නන් යන්න. අපි ලකුණු 100ට කලින් ඕල් අවුට් වුණා. එහෙම තියෙනකොට ආයෙත් පාරක් ප්‍රේමදාස ග්‍රවුන්ඩ් එකේදී චේස් කරන් යන්න පස්සෙන් පන්නන්න ගත තීරණය සම්බන්ධයෙන් ගොඩාක් කට්ටිය විවේචනය කරනවා මේ වෙනකොට. ඒ සම්බන්ධයෙන් මටත් ප්‍රශ්නයක් තියෙනවා. ඇයි ලංකාවේ බැටිං එච්චර අවුල් තියෙනකොට කියන්නේ චේස් කරන් යද්දි එච්චර අපි අවුල් කරා නම් කලින් මැච් එකෙත් අපි ආයෙ පාරක් ඒ චැලෙන්ජ් එකම බාරගත්ත කියන ප්‍රශ්නේ තියෙනවා ටොස් එක දිනලත්. කෙසේ වෙතත් නවසීලන්තය එක තරගයේ ශ්‍රී ලංකා කණ්ඩායමේ වෙනසක් සිද්ධ වුණා. චරිත ශ්‍රී ලංකා කණ්ඩායමට ආවා. ඒ වගේම කුසල් මෙන්ඩිස් සහ වැතුම් නිස්සංග ආරම්භක පිතිකරුවන් විදිහට ක්‍රියාත්මක වුණා. එහෙම තමයි ලංකාවේ චේන්ජස් උනේ. ඒ වගේම නවසීලන්ත කණ්ඩායම කොලින් මැක්කොන්චේ ඔහුව කණ්ඩායමට රැගෙන යනවා. ජිමි නීෂම් කණ්ඩායම ඉවත් කරලා. මට හිතෙන්නේ ප්‍රේමදාස රවුන්ඩ් එක ගොඩාක් දකපන් දෙවන්නන්ට වාසිදායක තන දීලා තියෙන එකක්. ඒක හින්දා වෙන්නේ නැති. නීෂම් අයින් කරලා ඔවුන් අරන් ආවේ මැක්කොන්චිව. කෙසේ වෙතත් නවසීලන්ත කණ්ඩායම ලකුණු 168ක් ලබාගත් පන්දුවාර විශ්වාසානේ අපි දැක්කා. ප්‍රථම පන්දුවාර 12-13 ශ්‍රී ලංකා පන්දුවාරන ඉතාම ප්‍රබල විදියට පන්දුවන් යවුවා. නමුත් මිචෙල් සැට්න සහ මැක්කොන්චි ඉතාමත් කල්පනාකාරීව බලන් ඉඳලා අවශ්‍ය අවස්ථාවේදී ලකුණු ටික ගත්තා කියලා මම හිතනවා. අපි මුල් ටිකේ හොඳට පන්දු යවුවා. ශ්‍රී ලංකා පන්දුවරන මහේෂ් දීක්ෂණ චමීර වෙල්ලාලගේ ඔක්කොම හොඳට පන්දුව. නමුත් අන්තිම වෙනකොට පොඩ්ඩක් අවුල් වුණා. මිචෙල් සැට්න ලොකු පාරවල් වලට ගියා. ඉතින් සැට්න මතක් කරන්න සැට්න මෑත කාලේන සැට්නගේ බැටිං සුපිරි. ඔහු දක්ෂ පිටිකරුවෙක් බවට පත් වෙලා තිනවා මේ කාලීනව. සහ නායකයෙක් විදිහට ඔහුගේ වගකීම අකුරට පිට කරනවා කියලා කියන්න පුළුවන්. ඒතකොට ලකුණු 169ක් ලංකාවට ගහන්න තිබේ. නමුත් ලංකාවට ගහන්න හම්බුනේ තාම පොඩි ගාණක්. ලංකාවට ලකුණු 107යි ගහන්න හම්බුනේ පන්දුවාර 20ටම කඩලු 8ක් දැවි ගිහිල්ලා. එතනදී කමිදු මෙන්ඩිස් ලකුණු 30ක් ලබා ගත්තා. දොනිත් තෙල්ලගේ ලකුණු 29ක් ලබා ගත්තා. රචින් රවින්ද්‍ර ගත්තා කඩලු 4ක්. ඉතින් හැමෝම කතා වෙනවා මොකද්ද? කතා වෙන දේ දා විල් ජැක්ස් අපි ෆෝම් කරා. අද රවින්ද්‍ර ෆෝම් කරා. මේගොල්ලෝ ඇවිල්ලා ඩිරෙක්ට්ලි ෆ්‍රන්ට් ලයින් බෝලර්ස්ලා නෙමෙයි. ඇවිල්ලා බෝලර් අත දාලා යන කට්ටිය. ඊයේ නවසීලන්ත කණ්ඩායමේ පන්දුවාර 17ක් ක්‍රියාත්මක කරේ දගපන් දෙවන්නන්. ශ්‍රී ලංකාව කියන දගපන් දෙවන්නන් එක්ක සෙල්ලම් කරපුවට අවුරුදු ගාණක් දගපන් දෙවන්නන් එක්කම සෙල්ලම් කරපු හොඳට කැපෙන තනතිලියට සෙල්ලම් කරපුවට ලංකාව. නවසීලන්තේ ගොඩගෙන ගොඩක් වෙලා ටීම රටක් නෙවෙයි. නමුත් නවසීලන්තේ කට්ටිය ලංකාවට ඇවිල්ලා අර ඇවිල්ලා අර අපේ තැනම ඇවිල්ලා අපිව චාටර් කරනවා වැඩක් උනේ. ඉතින් මේ හින්දා ෆෑන්ස්ලා ගොඩක් කවුලින් ඉන්නේ. කියන්නේ මම දැක්කා සෝෂල් මීඩියා වල ඉතින් සාධාරණයි සමහර ෆෑන්ස්ලා හෙන්න දුරක ඉඳන් එනවා මැච් එක බලන්න. අද දිනයි කියන එක ඔළුවේ තියාගෙන. තමන්ට තියෙන වැඩ ටික ඔක්කොම අතහැරලා දාලා මැච් එක දිහා බලන් ඉන්නවා. ඇයි සම කියන්නේ ෆෑන් කෙනෙක් විදිහට අපි මැච් එකක් බලන්නේ ස්ට්‍රෙස් එක නැති වෙන්න. අර ලංකාවේ උන් අපේ උන් කියන එක මිනිස්සුන් අගේ තියෙනවා. ඉතින් මිනිස්සු ඒ හින්දා හෙන ආදරේ ක්‍රිකට් එකට. ඇවිල්ලා කැප්ටන් ලැබෙilla කොච්චර නිදහසට කරුණු කිව්වත් අපි දැක්කා අමු දුර්වල ක්‍රීඩා විලාසයක් දැක්වුවා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම. ඒ කියන්නේ අපි ෆෑන් කෙනෙක් අපි මැච් එකක් දින්නාම මාර විදියට චියර් කරනවා. පෙරදුනහම අපි අනිත් පැත්තට ඒ වගේම අනිත් පැත්තට අපි තරහ ගන්නවා. අපි අනිත් පැත්තට රියැක්ෂන් එකක් දක්වනවා. මම හිතන්නේ මේ හැමදේම සාධාරණයි කියලා. මොකද මේ ලංකාවේ මිනිස්සුන්ට තියෙන ලොකු බලාපොරොත්තු. කියන්නේ ඒගොල්ලෝ චූටි දෙයකට වඩා කියන්නේ ඒ ලොකු බලාපොරොත්තු වාසියන් පිරිසක් ඉන්නවා. අපිට ඕනේ වර්ල්ඩ් කප් එක අපි ඉස්සර හිටියේ මෙහෙම කියන එකත් එක්ක. ඒ වගේම අර පොඩි පොඩි බලාපොරොත්තුත් එක්ක ඉන්න කට්ටියක් ඉන්නවා. මැච් එකක් දින්නා හොඳටම ඇති. එහෙම කට්ටියක් ඉන්නවා. ෆෑන්ස්ලා. ඉතින් ওই දෙපාර්ශ්වෙම මේ තත්ත්වෙත් එක්ක ගොඩාක් තරහින් ඉන්නේ
ඇයි යකෝ මුන්ට සෙල්ලම් කරන්න බැරි අපි මෙච්චර ෆෑන්ස් අනික හෝම් කන්ඩිෂන් වර්ල්ඩ් කප් එකක් මේක හරිම දුර්වල ක්‍රීඩා විලාසය කියලා හැමෝම කෑ ගහනවා. ඉතින් ඒ කෑ ගැසීම සාධාරණයි. තනිකර සාධාරණයි මේ ක්‍රීඩා විලාසයත් එක්ක. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමත් එන්න මොකද්ද මේ අපි ඔස්ට්‍රේලියා තරඟ අපි ජයග්‍රහණය කරා. ඉතින් මගේ පෞද්ගලික වශයෙන් මම බලන දේ තමයි මම එදා දැක්ක දේ තමයි එදා ඔස්ට්‍රේලියා කණ්ඩායම කියන්නේ මේ අවුරුද්දේ සිම්බාබ්වෙනුත් කාපු වර්ල්ඩ් කප් එකෙන් කැපිච්ච දුර්වල කණ්ඩායමක්. ඔවුන් අපි මං හිතනවා අපි ඔස්ට්‍රේලියා තරඟ ජයග්‍රහණය කරාට පස්සේ අපේ ෆෑන්ස්ලා ලොකු බලාපොරොත්තු ඇති කරගත්තා මේ පාර වර්ල්ඩ් කප් එක දිනනම තමයි නවතින්නේ කියන එක. අපේ කට්ටිය දැක්කේ නෑ සිම්බාබ්වෙනුත් ඔස්ට්‍රේලියාව කෑවා. හරිද? සිම්බාබ්වෙනුත් ඔස්ට්‍රේලියාව කෑවා. මේ ඔස්ට්‍රේලියාව ඉන්නේ මේ වෙලාවේ යට අපි එදා ගැහුවේ ප්‍රබල ඔස්ට්‍රේලියා කණ්ඩායමට නෙමෙයි. අපි එකෙන් ලොකු බලාපොරොත්තු ඇති කරලා නැහැ. අපි උන් ගැහුවේ අපේ වේග පන්දු බලානියක්වත් හරියට නැති ඔස්ට්‍රේලියා කණ්ඩායමට අපි ගැහුවේ. එදා ඔස්ට්‍රේලියා කණ්ඩායම සම්පූර්ණ පන්දුවෙන් බලන හිටියනම් අනිවාර්යෙන්ම ඔය තරග ඔස්ට්‍රේලියා ජයග්‍රහණය කරනවා. ඒක පිළිගන්න කරුණක්. ඉතින් අපි ඒ වෙලාවේ දකින්න ඕනේ අපි ජය දින්න කියන එකෙත් ඇයි අඩේ දින්නට වැඩක් නැහැ. අපි කට්ටිය කරන කුහක වෙන්න එපා එහෙම කියලා. මට හිතෙන මේ ලොකු ප්‍රේක්ෂකයෝ මේ දෙන ලොකු අනිත් පැත්තට මේ දෙන්නේ එකක් තරහක්. ඒ ලොකුම තරහට හේතුව තමයි එදා ඔස්ට්‍රේලියා තරඟ ජයග්‍රහණය කරපු එක. මොකද ඒකෙන් ඇති වුණා ශ්‍රී ලංකා ෆෑන්ස්ලාගේ ඔළුවේ ලොකු ඉමේජිනේෂන් එකක් අඩේ ලංකාව සුපිරි කියලා. ඒගොල්ලෝ දැක්කේ නැහැ මේ ඔස්ට්‍රේලියාගේ පන්දෙවන්නන් මේ තරගාවලියම ෆේල් කියන එක. දක්ෂ පන්දෙවන්නේ සම්පා කියන ක්‍රීඩකයාගේ ලොකුවට පර්ෆෝමන්ස් දැක්කේ නෑ. නේතන් එලි සාමාන්‍ය පර්ෆෝමන්ස් දැක්කුවට වෙන එක පන්දෙවන්නෙක්වත් හරියට ඔස්ට්‍රේලියාවේ පන්දෙව වෙන්නේ මේ පරවල් කප් එකේ. ඒක කවුරුත් දැක්කේ නැහැ. නමුත් හැමෝම දැක්කේ ලංකාව දිනපෙක විතරයි. ලංකාව එදා ගැහුවේ නෝමල් බෝලිං අඩයි එකට. සාමාන්‍ය කියන්නේ නවසීලන්තයට වඩා කියන්නේ টොප් ඔස්ට්‍රේලියාවේ නම ගහගත්තට ඔස්ට්‍රේලියාවේ තියෙන টොප් බෝලර්ස්ලා නෙවෙයි සෙල්ලම් කරේ. ඒක ෆෑන්ස් අවබෝධ කරගත්තා නේ. ඒකත් එක්ක ලොකු ෆෑන්ස් බේස් එකක් හිතුවද මේ පාර වර්ල්ඩ් කප් එක ලංකාව දිනයි කියලා. අර ලංකාවේ අර වැරදි පැත්ත දැක්කේ නෑ. හොඳ දේ තමයි දැක්කේ. හොඳ දේටත් වඩා නිකන් හැංගිච්ච දේ වගේ දෙයක් දැක්කේ. ඒ කියන්නේ හැංගිච්ච දේ දැක්කේ නෑ කියලා මම කියනවා ඒකට. මම මේ ස්ක්‍රිප්ට් එකක් කරන්නේ නැතුව නිකන් මට කටට එන දේ කියන්නේ. මොකද මමත් මේ වෙලාවේ ඒ කියන්නේ මේ වෙලාවේ හැමෝම කතා වෙන්නේ කියන්නේ මට තේරෙන පොඩි වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. ෆේස් එකක් මම ලෑස්තිලා කරන්න ගන්න. මේ ෆොටෝස් ටිකක් හොයාගෙන ඔහේ දාන වීඩියෝ එක. anyway තව පාකිස්තාන් තරඟේ තියෙනවා. තව ෆෑන්ස් අර ඇල්ලක් හදනවා එපා මැච් එක බලන්න යන්න කියලා. මම කියන්නේ මේකයි මගේ පෞද්ගලික මතේ. ක්‍රිකට් තරඟයක් බලන්න මේක මම පසුගාලේ ඉගෙන ගත්ත දෙයක්. ඒ තරඟේ රසය විඳින්න කියන එක. ඒක ලංකාව දින්නත් එංගලන්ත ක්‍රීඩා කරත් ඉන්දියාව ක්‍රීඩා කරත් කවුරු දින්නත් ලංකාව ඉන්දියාවේ ගැහුවත් ලංකාව මැච් එක පරදිනවා නම් එක ලොකුවට ඔලුවට ගන්න එපා. අපේ කට්ටියට වරදින්න හදන මං කියන්නේ රටක් පස්සේ බොරුවට ෆලෝ කරන්නේ නැතුව මේ ගේම් එක එන්ජොයි කරන්න. මේ ගේම් එකේ ලස්සන දේවල් ගොඩක් තියෙනවා. අනිත් රටේ ඉන්දියාවේ ක්‍රීඩකයෙක් හොඳට සෙල්ලම් කරන ඒ ක්‍රීඩකයෙක් හොඳ අගය කරන්න. අපි එහෙම අපි හැම වෙලේම ලංකාවේ එකා ගැන බලන් හිටියොත් කොහොම තමයි අපලුව දෙන. අපිත් අර පරදින රැල්ලට ගිහිල්ලා අපි නිකන් බොරුවට තරහ අරගෙන නිකන් මෙතන එහෙම ඕනේ නැහැ. කවුරු හරි ක්‍රීඩකයෙක් හොඳට සෙල්ලම් ගේම් එක ක්‍රීඩා කරනවා. yes මේ ඔහුගේ ක්‍රීඩා විලාසයට අපි සතුටු වෙන නප්පුලියක් ගහන්න ඕන. ඔයා ලංකාවට ගෙවුවොත් ඒක එසේමයි. දැන් අපි කතා කරොත් එහෙම තුන් නිස්සංක මොකක් රටකට ලකුණු ගහනකොට අපේ ෆෑන්ස්ලා කෑ ගහනවා අපේ ෆෑන්ස්ලා කියනවා නියම සුපිරියට බැට් කරනවා. හරිද? එතකොට වෙන රටක ක්‍රීඩකයෙක් ඇවිල්ලා මේ ලකුණු ගැහුවොත් එහෙනම් අපි කියන්නේ අප්පෝ අපේ එක බෝල් කරපු කැත. එතකොට අපි කියන්නේ ඔස්ට්‍රේලියාව එක බෝල් කරේ හරි කැතට ඒකයි වතුන් නිස්සංක ලකුණු ගැහුවේ කියලා කියන්නේ. මං කියන්නේ එහෙම එපා. හරිද? ඒ රටේ එක ලකුණු ගහන රප්පුලියක් ගහන්න. ඌ ලකුණු ගහනවා. අපේ එක විතරක් නෙමෙයි ඒ රටේ එකත් ලකුණු ගහන්න ඕනේ. ඒ විදිහට ඕපන් විදිහට එන්න. ක්‍රිකට් කියන ක්‍රීඩාව අපි රස විඳිමු. මම පසු කාලේ ඉගෙන ගත්ත දැන් මේක රස විඳිමු මේ රටකටවත් ටීම් එකකටවත් යන් අපිව දෙන්න ඕනේ නැහැ කියන එක මං පෞද්ගලික මතයක්. මේක මම සමාජගත කරන්නේ ලංකාවට සපෝට් කරන්න එපා කියන එක. ලංකාවට සපෝට් කරන්න ටීම් වල සපෝට් කරන්න මම කියන්නේ කිසිම ටීම් එකක වහලෙක් වෙන්න එපා කියන එක. ශ්‍රී ලංකා ටීම් එකේ වුණත්. මොකද ඒක ICC ඉඳගත්ති කණ්ඩායමක්. ඒක අපි ඒකට වහලෙක් වෙන්න ඕනේ. අපි ඉන්න රට
ඉතින් වහලෙක් නොවි මං කියන්නේ ගේම් එක එන්ජොයි කරමු. අ එච්චරයි. මේ ක්‍රිකට් එකේ බලන්න දේවල්, විඳින්න දේවල්, අපේ මහන්සි වෙන තිරගන්න දේවල් ගොඩක් තියෙනවා. අපි ඒ දේවල් ෆලෝ කරමු. මේ නිකන් ෆෑන්ස්ලා විදිහට මේ විදිහට හැසිරෙන්නේ නැතුව ඉතින් මං කියන්නේ හැසිරෙන අසාධාරණයි කියලා. ඒක පට්ට සාධාරණයි. අපි ඉතින් ඇත්තටම බලන් ඉන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් එක උඩට එනකම්. පෞද්ගලික මම බලන් ඉන්නවා. මං අර වහල් භාවය අතහැරලා තියෙන්නේ. නමුත් මම බලන් ඉන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් ටීම් එක තත්ත්වයකට එයි කියලා. මොකද මෙහෙම ඉන්න කණ්ඩායමක් නෙවෙයි. පාකිස්තාන් තරඟේ බලමු. මං කියන්නේ අර පොඩි පොඩි රටවල් එක්ක සෙල්ලම් කරලා ෆෑන්ස්ලාගේ හිත සනසනවට වඩා සීරීස් දාගද්දි ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එක ටිකක් හොඳ ටීම් එකක් දාලා හොඳ පිච් එක ගහලා පෙන්නුවොත් අපි හිතනවා උන් දක්ෂයෝ කියලා. දැන් ඊළඟට ඇෆ්ගනිස්තාන එක තරඟවලියක් දාලා දෙනවා. ඒක දිනන ඊට පස්සේ මේ ෆෑන්ස්ලා සම්පූර්ණයෙන් ආයෙ පාරක් කාලා පිට හැරෙනවා. මේ කෑ ගහන්නේ උන් අනිත් පැත්තට හොඳ කියනවා එතකොට. ඒ තමයි ක්‍රීඩාවේ හැටි. ඒ තමයි ෆෑන්ස්ලාගේ හැටි. හරි මම කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එකට පුළුවන් නම් හොඳ ක්වොලිටි ටීම් එකත් එක්ක ක්වොලිටි පිච් වල මම කියන්නේ ලකුණු තියෙන පිච් වල වාසි තියෙන පිච් වල හොඳට සෙල්ලම් කරලා තරඟවලිය දිනන්න පුළුවන් টොප් පෙන්වන්න කියන්නේ වර්ල්ඩ් කප් එකෙන් පස්සේ එහෙම එකක් එහෙනම් අපි පිළිගන්නවා හරි මෙහෙමයි කියලා. ඒත්තකන් ඉතින් ෆෑන්ස්ත් එක්ක අපිත් ඉන්නවා. එහෙනම් මං ගිහින් එන්නම්. channel එක subscribe කරන්න මේ like එක දාන්න ඕන අදහස කමෙන්ට් එකක් දාන්න යන්න. බුදු සරණයි.